ගෙදර තියෙන දේවල් වලින් තොල් රෝස පාට කරගමුද? අද මම ඔයාලට කියලා දෙනවා ඔයාගේ තොල් දෙකත් අඳුරු වෙලා වේලිලා වගේ නම් නිවසේම තියෙන දේවල් වලින් තොල් වලට හරිම ලස්සන ස්වභාවික රෝස පාටක් ගන්න පුළුවන් රහසක් ගැන. අපි බලමු මේක අපි හදාගන්න විදිහ. මේ ස්ක්‍රබ් එක හදන්න අපිට ඕනේ වෙනවා සීනි මේස හැන්දක්. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා කහකුඩු මේස හැඳි කාලක්. දැන් අපිට ඕනේ වෙනවා මී පැණි මේස හැන්දක්. ඊළඟට මේකට දෙහි යුෂ බිංදු කීපයක් එකතු කරගන්න. අපිට දැන් පුළුවන් මේ ස්ක්‍රබ් එක මගින් අපේ තෙතොල් රවුම් අතට මෘදුව විනාඩි 3-4ක් හොඳට ස්ක්‍රබ් කරගන්න. ඉතින් මේ සත්කාරය සතියට දවස් දෙකක් වගේ මාසයක් කරලා බලන්නකෝ. තොල් වල තියෙන අඳුරු බව ඉක්මනින්ම අඩු වෙලා හරිම ලස්සන ස්වභාවික රෝස පාට දෙතොලක් අපිට ලබා ගන්න පුළුවන්.